නමස්කාරය. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස නමෝ තස්ස භගවතු භගවතු වරහතෝ වරහතෝ සම්මා සම්මා සම්බුද්දස්ස. සම්බුද්දස්ස. ගැටලු තියෙන අහුවන්නේ සාමාන්‍යයෙන්. දැන් අපි ප්‍රත්‍ය වර්ගීකරණය වගුවට ගියොත් ප්‍රත්‍ය වර්ගීකරණයේදී අපි දැන් ඊයේ වෙනකන් කතා කරේ මෙන්න මේ කොටස් දෙකනේ. මුලින්ම අපි සහජාත කුඩා අණුගණය ටික ඉවර කරා. ඊට පස්සේ සහජාත විශාල අණුගණය ටික තමයි අපි ඊයේ සාකච්ඡා කරලා ඉවර කරේ. හරි. එතකොට මේ ටික දැන් ඉවරයි. මේ ප්‍රත්‍ය හතර ඉවරයි. දැන් අද අපිට සාකච්ඡා කරන්න නියමිත වෙලා තියෙන්නේ මෙන්න මේ සහජාත මධ්‍යම අනුගණය කියන එක. සහජාත මධ්‍යම අනුගණය කියන එක තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ. ඒතර මේ ගණයට අදාළ ප්‍රත්‍ය හතරක් තියෙනවා. මේ හතර කතා කරලා ඉවරනයින් පස්සේ සහජාත ගණයට අදාළ වෙන ප්‍රත්‍ය 15ම ඉවර වෙනවා. හරි. ඒතර ඉස්සෙල්ලා මේ 15න් ඒ හතරෙන් මධ්‍යම ගණයේ අපිට ඉස්සෙල්ලාම කතා කරන්න තියෙන මේ අඤ්ඤමඤ්ඤ කියන එක. අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය සම්බන්ධයෙන් තමයි ඉස්සෙල්ලාම කතා කරන්න තියෙන්නේ. ඒතර අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ වෙන පාළිය අපි ඉස්සෙල්ලා පෙරලා ගමු. හරිනේ පෙරලා ගත්තා නේද? 120ට. එහෙමද? හරි. අඤ්ඤමඤ්ඤ. හොඳයි. එහෙනම් අපි ඒක ඉස්සෙල්ලා සජ්ජායනා කරමු නේද? ඒ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ පාළිය. එහෙමයි. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ කුසලෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ දේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ අකුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ අකුසලෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ දේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ අභ්‍යාකතෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ඒකාභ්‍යාකතෝ කිරියාභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ වේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ පටිසන්ධික්ඛනේ විපාකාභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ කන්දා තින්නම් කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ කන්දා වත්තුස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ වත්තු කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ඒකම් මහා භූතං තින්නන්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ වේ මහා භූතා තින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ බාහිරං ආහාර සමුට්ඨානං මුතු සමුට්ඨානං අසඤ්ඤ සත්තානං ඒකං මහා භූතං තින්නන්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ මේ මහා භූතා තින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ඒක හරි.
එතකොට ඒ අපි සජ්ජායනා කරගත්තේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ වෙන විභංග වාරයේ පාළියේ. මේක අපි සුද්ධ සංඛ්‍යා බැලුවොත් සුද්ධ සංඛ්‍යා තියෙන්නේ කීවෙනි පිටුවේද? 140 142 දෙවෙනි පිටුවේ තමයි තියෙන්නේ. එතකොට ඒකේ තියෙන්නේ මොකද්ද? අඤ්ඤමඤ්ඤේ තීන් අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යේ විසර්ජනා තුනක් ලැබෙනවා කියලා තමයි එතන දේශනා කරන්නේ. හරි. දැන් අපි ඊළඟට යන්නේ සහජාත මධ්‍යම ගණයේ සුද්ධ සංඛ්‍යාවලට. ඒ කියන්නේ දැන් අපි මේ කතා කරපු සාකච්ඡා මේ පාළිය අපි සජ්ජායනා කරපු ඒ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ වෙන සුද්ධ සංඛ්‍යා ටික තමයි ඉස්සෙල්ලා කියව ගන්න තියෙන්නේ. එතකොට සහජාත මධ්‍යම ගණයේ සුද්ධ සංඛ්‍යා. හොඳයි. එතකොට දැන් මේ සහජාත මධ්‍යම ගණයේ සුද්ධ සංඛ්‍යානේ තියෙන්නේ නේද? අපි ඒකේ කියව ගත්තොත් අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයේ සුද්ධ සංඛ්‍යා වාරේ මධ්‍යම ගණයට අදාළ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යය තමයි ඉන්නේ. එතකොට එතනට ඉන්නේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයේ සුද්ධ සංඛ්‍යා වාරයේහි ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන්නා වූ සියලු ප්‍රවෘත්ති ප්‍රතිසන්දි නාමස්කන්ධයෝ සතර දෙනද ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන්නා වූ චිත්තජ ප්‍රතිසන්ධි කර්මජ බාහිර ආහාරජ උතුජ අසඤ්ඤ සත්ව කර්මජ ප්‍රවෘත්ති කර්මද වශයෙන් මහා භූතයෝ සතර දෙන ඊළඟට ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන්නා වූ පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධයෝ සහ හදේ වස්තුව යන මේවා ධර්මයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වන්නා වූ ධර්මයෝ වෙත්. සංඛ්‍යා තුනකි. සහජාත මහා සතර අඤ්ඤමඤ්ඤ සමග ප්‍රත්‍යයෝ පසකි කියලා එතන කරණය දක්වනවා. අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ගැන අපි කලින් සාකච්ඡා කළා මතක ඇති. අපි ත්‍රිරාශිය කතා කරන වෙලාවේදී අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයේදී සිද්ධ වෙන්නේ මොකක්ද? ප්‍රත්‍ය සහ ප්‍රත්‍යෝත්පන්න ධර්මයන් ටික ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. ප්‍රත්‍ය සහ ප්‍රත්‍යෝත්පන්න ධර්මයන් ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. ඒ කියන්නේ ප්‍රත්‍ය ධර්මය ප්‍රත්‍ය වෙනවා ප්‍රත්‍යෝත්පන්නයට ප්‍රත්‍ය වෙනවා. ඒකම පෙරලා ප්‍රත්‍ය වෙනවා. ඒ කියන්නේ මේක මේ පැත්තේ තියෙන ධර්මය මේ ප්‍රත්‍යෝත්පන්නය ප්‍රත්‍යක් බවට පත් වෙනවා. හරි. එතන මේක ප්‍රත්‍ය වෙනවා. ඊට පස්සේ මේ පැත්ත ප්‍රත්‍යෝත්පන්න වෙනවා. හරි. ඒ කියන්නේ අපි ගත්තොත් මොකක් හරි ධර්මයක් අපි ප්‍රත්‍ය කියලා ගත්තොත් ඒක තවත් ධර්මයකට ප්‍රත්‍ය වෙනවා. එතකොට මේ දෙක මේ ධර්මයට ප්‍රත්‍ය වෙනවා. මේක ධර්මයට ප්‍රත්‍ය වෙනවා. ඊළඟට මේ ප්‍රත්‍යෝත්පන්න වෙච්ච එක ආපහු පෙරලා අනිත් පැත්තට ප්‍රත්‍ය වෙනවා. එතකොට යම් වෙලාවක ගත්තයින් පස්සේ මේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ වෙන සියලුම ධර්මයන් හැමතිස්සෙම ප්‍රත්‍යත් වෙනවා, ප්‍රත්‍යෝත්පන්නත් වෙනවා. එතකොට ඒකේ තියෙනවා කොටස් තුනක්. මේ කොටස් තුන අපි ගත්තොත් අපි අර කලින් සාකච්ඡා කරපු වගුවේ මෙන්න මෙතන අපි කලින් සාකච්ඡා කරපු වගුවෙන් අපිට පහසුවෙන් තේරුම් ගන්න පැහැදිලි කරගන්න පුළුවන් නාමස්කන්ධ 4 ගත්තයින් පස්සේ නාමස්කන්ධ 4 ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. මේ වගුවේ ඇත්තට මෙන්න මේ කොටස තමයි අපිට අදාළ වෙන්නේ. ඒතර නාමස්කන්ධ 4 ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. ඊට පස්සේ මහා භූත 4 ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. ඊළඟට පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධයන් සහ හදේ වස්තුව කියන එක ඔවුනොවුන්ට ප්‍රත්‍ය වෙනවා. මම හිතන්නේ අපි සහජාත ප්‍රත්‍යයේදී මේවා විස්තර කරගත්ත නිසා දීර්ඝව විස්තර කරගන්නට අවශ්‍ය නැහැ. හරි. බොහොම සරලව කිව්වොත් එහෙම නාමස්කන්ධ ගත්තයින් පස්සේ මේ නාමස්කන්ධ අවස්ථාවේදී නාමස්කන්ධවලදී නාම ධර්මයන්ට ප්‍රත්‍යවීම තමයි දක්වන්නේ නේ. ඒතර නාම ධර්මයන්ට ප්‍රත්‍යවීමේදී එකක් තුනකට ප්‍රත්‍ය වෙනවා. ඒතර ඒ තුන ආපහු එක ස්කන්ධයකට ප්‍රත්‍ය වෙනවා නේ. එකක් තුනකට ප්‍රත්‍ය වෙනවා. ඒ කියන්නේ ස්කන්ධයක් ස්කන්ධ තුනකට ප්‍රත්‍ය වෙනවා. ඒ ස්කන්ධ තුන නැවතත් ඒ ස්කන්ධයට පෙරලා ප්‍රත්‍ය වෙනවා. ඊළඟට ස්කන්ධ තුනක් එක් ස්කන්ධයකට ප්‍රත්‍ය වෙනවා. ඒ ස්කන්ධය අනිත් ස්කන්ධ තුනට පෙරලා ප්‍රත්‍ය වෙනවා. ඊළඟට
ස්කන්ධ දෙකක්. ස්කන්ධ දෙකකට ප්‍රත්‍ය වෙනවා. ඒ ස්කන්ධ දෙක පෙරලා ප්‍රත්‍ය වෙනවා. ඒක පැහැදිලි නේද? ඊට පස්සේ මහා භූත හතරට ගියාමත් ඒ විදිහම තමයි. ඔව් එක් මහා භූතයක් මහා භූත තුනකට ප්‍රත්‍ය වෙනවා. මේ මහා භූත තුන මේ පළවෙනි මහා භූතයට පෙරලා ප්‍රත්‍ය වෙනවා. ඊළඟට මහා භූත තුනක් එක් මහා භූතයකට ප්‍රත්‍ය වෙනවා. මේ මහා භූතය පෙරලා අනිත් මහා භූත තුනට ප්‍රත්‍ය වෙනවා. මහා භූත දෙකක් මහා භූත දෙකකට ප්‍රත්‍ය වෙනවා. මේ මහා භූත දෙක අනිත් මහා භූත දෙකට පෙරලා ප්‍රත්‍ය වෙනවා. එතකොට මේ විදිහට තමයි එතන මහා භූතයන්ට අදාළ ස්වરૂපාර්ථ එන්නේ. ඊට පස්සේ මේ පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධ සහ හදේ වස්තුව කියන එක. එතකොට මේ පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධ තියෙනවා. ඊටකට ඒක ප්‍රත්‍ය වෙනවා හදේ වස්තුවටනේ. ඒතර හදේ වස්තුවට ප්‍රත්‍ය වෙලා ඊළඟට හදේ වස්තුව ප්‍රත්‍ය වෙනවා පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධයන් වලට. හරි. ඒතර මේ විදිහට තමයි මේකේ ස්වરૂප ටික අපිට බෙදා ගන්න තියෙන්නේ. ඒතර මේකේ තියෙනවා කොටස් තුනක්. නාමස්කන්ධ 4, මහා භූත 4, පංචවෝකාර ප්‍රතිසන්දි නාමස්කන්ධ සහ හදේ වස්තුව කියන එක. ඒතර මේ ටික තමයි මෙතනට අපිට අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළ වෙන්නේ. මේ සම්බන්ධයෙන් ගැටලු මොනවද තියෙනවද? අර මේකෙත් සාද ඔක්කොම එක ගොඩේනේ තියෙන සාද පෙయ్యాలి. පාලියද? එහෙම. ඔව් මං හිතන්නේ එතනින් පස්සේ සහජාත ප්‍රත්‍යයෙන් පස්සේ සියල්ල මේ පෙయ్యాලම ඇතුලේ තමයි තියෙන්නේ. පෙయ్యాල කරලා තියෙන්නේ. පෙయ్యాල කියලා දක්වලා නෑ. අන්න එතන ඒකයි ගැටලුව තියෙන්නේ. බුරුම පොතේ නම් මං හිතන්නේ ඒක තියෙනවා මේ බුරුම පාලිය නම්. පෙయ్యాල එනවා. එතකොට දැන් අපි හදන්නේ මේක එක පාලියකට අදාළව ස්වરૂපාර්ථ ටික විස්තර කරගන්න තමයි හදන්නේ. ඒතර මම පාලිය මුලින්ම කියවන්නම්. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ කුසලෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ දේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. මේ අපි ඉන්නේ මොකේද? පළවෙනි සංඛ්‍යාවේ. ඒක තමයි කුසලෝ කුසලස්ස කියන එක. ඒකේ විධිපාලිය එනවා කුසලෝ ධම්මෝ කුසල ධර්මයෝ කුසලස්ස ධම්මස්ස කුසල ධර්මයන්ට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඒකට අදාළ අනුවාද පාළිය කියනවා කුසලෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. කුසල එක් ස්කන්ධයක් තින්නන්නං කන්දානං ස්කන්ධ තුනකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. තයෝ කන්දා ස්කන්ධ තුනක් ඒකස්ස කන්දස්ස එක් ස්කන්ධයකට පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ද්වේ කන්දා ස්කන්ධ දෙකක් දින්නම් කන්දානං ස්කන්ධ දෙකකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. මේක අපි ස්වરૂපාර්ථ වගුවට ගියයින් පස්සේ ඒකේ කුසලෝ කියන එකට එනවා ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන කුසල සිත් 21 චෛසික 38 සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන්. ඇයි මෙතනට අවයව කියලා කියන්නේ? මේ කිනේකාට ප්‍රත්‍ය වෙන්නේ කොහොමද? කොටස් වශයෙන්නේ එක් ස්කන්ධයක්, ස්කන්ධ දෙකක්, ස්කන්ධ තුනක්. ওই විදිහට තමයි ප්‍රත්‍ය වෙන්නේ. ඒතර ස්කන්ධ හතරම එකතු වෙලා එහෙම ප්‍රත්‍ය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මෙතනට අවයව නාමස්කන්ධයන් කියන එක තමයි එන්නේ. ඊළඟට කුසලස්ස කියන එකට එනවා කුසල් සිත් 21යි, චෛසික 38යි, අවයව සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන් ටික තමයි ප්‍රත්‍යෝත්පන්න වලට එන්නේ. අකුසලයකෙත් ඔය විදිහම තමයි කිසි වෙනසක් නැහැ. මේ අකුසල තැනට අකුසල නාමස්කන්ධ ටික විතරයි එන්නේ. වෙනසකට තියෙන්නේ එච්චරයි. ඊළඟට
අකුසලෝ ධම්මෝ ඒකේ අදාළ පාළිය කිව්වොත් අකුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අකුසලෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අකුසලෝ ධම්මෝ අකුසල ධර්මයෝ අකුසලස්ස ධම්මස්ස අකුසල ධර්මයන්ට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා අකුසලෝ ඒකෝ කන්දෝ අකුසල එක් ස්කන්ධයක් තින්නන්නං කන්දානං ස්කන්ධ තුනකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා තයෝ කන්දා ස්කන්ධ තුනක් ඒකස්ස කන්දස් එක් ස්කන්ධයකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා දේ කන්දා ස්කන්ධ දෙකක් දින්නම් කන්දානං ස්කන්ධ දෙකකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා ඒකේ ස්වරූපාර්ථ වල ගියයින් පස්සේ මම අර කලින් කිව්වා වගේ කිසි වෙනසක් නැහැ ඕනෝන්ට ප්‍රත්‍ය වෙන අකුසල් සිත් 12 චෛසික 27 සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන් ඊට පස්සේ ප්‍රත්‍යඋත්පන්න වලට එනවා අකුසල 12 චෛසික 27 සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන් ඒ විදිහට තමයි මෙතන ස්වරූප ටික ගන්න තියෙන්නේ ඊළඟට අභ්‍යාගත එකට ආවයින් පස්සේ මේ අභ්‍යාගතයේගෙත් කලින් සහජාතකයේ වගේ තමයි කොටස් තුනක් එනවා ප්‍රවෘත්ති ප්‍රතිසන්දි සහ සුද්ධ රූප කියලා මෙහෙම කොටස් තුනකට බෙදෙනවා හැබැයි මෙතනදී අදාළ වෙන්නේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයන ඒවට විතරයි ඒ ටිකට එන ස්වරූපාර්ථ ටික විතරයි අපි මෙතනට ගන්නෙ එතකොට මේ සහජාත වලින් කොටසක් අඩු වෙනවා මෙතනට එද්දී හරි සහජාත වලින් කොටසක් අඩු වෙනවා මේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට එද්දී එතකොට ඒ අවනෝන්ට ප්‍රත්‍ය වෙන ධර්මතාව ටික විතරයි මෙතනට අදාළ වෙන්නේ. ඉස්සලම අපි ඒකේ පාළිය කියවගෙන ප්‍රවෘත්ති ප්‍රතිසන්දි සහ සුද්ධ රූප කියන අවස්ථා ටික වෙන් කරලා ඉගෙන ගනිමු. අභ්‍යාකතෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. ඉදි පාළියේ ඉන්නේ අභ්‍යාකතෝ ධම්මෝ අභ්‍යාකත ධර්මියෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අභ්‍යාකෘත ධර්මයන්ට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා විපාක අභ්‍යාකතෝ කිරියා අභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නම් කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ එතකොට මේ විපාක අභ්‍යාකතෝ කියලා මෙන්න මෙතනින් පටන් අරන් මේ පච්චයෝ කියලා මෙතන මේ ඉවරන තැනට එනකම් මේ විස්තර කරේ මොනවද ප්‍රවෘත්ති අවස්ථාව. එතකොට එතන ප්‍රවෘත්ති අවස්ථාවේදී අභ්‍යාකෘතය ගත්තයින් පස්සේ ඒ අභ්‍යාකෘතයට අදාළව තියෙනවා දෙකක්. විපාක අභ්‍යාකත, කිරියා අභ්‍යාකත. මේ අපි කලින් කියපු විදිහම තමයිනේ. කලින් අපි කියපු පාළි වල විදිහම තමයි එන්නේ. විපාක අභ්‍යාකතෝ, කිරියා අභ්‍යාකතෝ ඒකෝ කන්දෝ. විපාක අභ්‍යාකෘතෝ, කිරියා අභ්‍යාකෘතෝ එක් ස්කන්ධයක්. තින්නන්නං කන්දානං ස්කන්ධ තුනකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. තයෝ කන්දා ස්කන්ධ තුනක් ඒකස්ස කන්දස් එක් ස්කන්ධයකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ද්වේ කන්දා ස්කන්ධ දෙකක් දින්නම් කන්දානං ස්කන්ධ දෙකකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඒ කිව්වේ මොකද්ද? ප්‍රවෘත්ති අවස්ථාවනේ. ඒ ප්‍රවෘත්ති අවස්ථාවට අදාළ ස්වරූපාර්ථ වලට ගියයින් පස්සේ එතනත් අර උඩ විදිහම තමයි නාමස්කන්ධයන් නිතර නේදෙන්නේ. ඒ නිසා ඕනෝන්ට ප්‍රත්‍ය වන විපාක ක්‍රියා සිත් ඊළඟට ඒ චෛතසික 38 සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන් ඊළඟට ඒකේ ප්‍රත්‍යෝත්පන්න වලට එනවා විපාක ක්‍රියා චෛතසික 38 සංඛ්‍යාත අවයව නාමස්කන්ධයන් ටික එනවා. එතකොට කියන තරම් වෙනසක් නැහැ නේ. ඒ විදිහම තමයි යන්නේ. ඊළඟට අපි යනවා ප්‍රතිසන්දි අවස්ථාවට. තර ප්‍රතිසන්දි අවස්ථාවත් කොටස් දෙකකට බෙදන්න පුළුවන් මෙතන පාළියේ තියෙන විදිය ගත්තයින් පස්සේ. කොහොමද ප්‍රතිසන්දි අවස්ථාවේදී නාමස්කන්ධයන් ඕනෝන්ට ප්‍රත්‍ය වීම ඊළඟට ප්‍රතිසන්දි අවස්ථාවේදී නාමස්කන්ධයන් සහ හදේ වස්තුව කියන එක ඕනෝන්ට ප්‍රත්‍ය වීම කියන එක.
ඒ අවස්ථා දෙක නැතයි කොටස් දෙක එතනට ලැබෙනවා. පාලිය ගත්තොත් පටිසන්ධික්කනේ විපාකබ්භ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්සච වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ දේ කන්දා තින්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ කන්දා වත්තුස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ වත්තු කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ එතන පටිසන්ධික්කනේ ප්‍රතිසන්ධික්ෂණේ විපාකබ්භ්‍යාකතෝ ඒකෝ කන්දෝ විපාකබ්භ්‍යාකෘත වූ එක් ස්කන්ධයක් තින්නන්නං කන්දානං ස්කන්ධ තුනකටද වත්තුස්සච වස්තුවටද අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. ඊළඟට තයෝ කන්දා ඒකස්ස කන්දස්සච වත්තුස්සච ස්කන්ධ තුනක් එක් ස්කන්ධයකටද වස්තුවටද හදේ වස්තුවටද අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. දේ කන්දා දින්නම් කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ දේ කන්දා ස්කන්ධ දෙකක් දින්නම් කන්දානං ස්කන්ධ දෙකකටද වත්තුස්සච වස්තුවටද හදේ වස්තුවටද අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඊළඟට කන්දා වත්තුස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ස්කන්ධයෝ වස්තුවට අඤ්ඤමඤ්ඤ හදේ වස්තුවට අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. වත්තු කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ හදේ වස්තුව ස්කන්ධයන්ට අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. එතකොට එතන ස්වરૂපාර්ථ ගනිද්දී ඔවුනොවුන් නාමස්කන්ධයන්ට ප්‍රතිසන්ධි කර්මජ රූපයන්ට ප්‍රත්‍ය වන්නා වූ ප්‍රතිසන්ධි සිද්ධ 9 චෛතසික 35 අවයව ඌද සමූහ ඌද නාමස්කන්ධ සහ හදේ වස්තු. මොම තමයි එතනට ස්වરૂපාර්ථ කියන්නේ. එතන මේ ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන්නා වූ කෙනෙක් අදාළ වෙන්නේ කොහෙටද? අරූප භවයට. සහජාතකේ කතා කරපු විදිහටම තමයි මෙතනත් ස්වરૂපාර්ථ ගන්න තියෙන්නේ. ඊළඟට ඔවුනොවුන් නාමස්කන්ධයන්ට සහ ප්‍රතිසන්ධි කර්මජ රූපයන්ට කෙනෙක් අදාළ වෙන්නේ කොහෙටද? පංචවෝකාර භවයට. ඒතර මේ අවස්ථාවවලදී ප්‍රත්‍ය වෙන ප්‍රතිසන්ධි සිත් ඊළඟට චෛතසික නාමස්කන්ධ ටික එනවා. එතකොට මේ නාමස්කන්ධයන් මොනවද? අවයව වෙච්ච ඒවත් තියෙනවා, සමූහ වෙච්ච ඒවත් තියෙනවා. හරි. එතකොට අවයව වෙච්ච ඒවා මෙතන මේ ඒකෝ කන්දෝ කියලා එක් ස්කන්ධයක් ගන්න තැන. ඊළඟට තයෝ කන්දා ස්කන්ධ තුනක් ගන්න තැන. ද්වේ කන්දා කියන තැනට තමයි අවයව කියන එක අදාළ වෙන්නේ. ඊළඟට සමූහ කියන එක අදාළ වෙන්නේ සමූහ කියන එක අදාළ වෙන්නේ මොකටද? කන්දා වත්තුස්ස වත්තු කන්දානම් කියලා තියෙනවානේ. ඒතර කන්දා වත්තුස්ස කියලා කියද්දි ස්කන්ධ සියල්ලම අපිට ගන්න පුළුවන්. ඒ ටික තමයි එතනට ගන්න. මේ සමූහයක් විදිහට තමයි එතනදී ප්‍රත්‍ය වෙන්නේ. ඒ නිසා ඒකට තමයි මේ සමූහ වූ නාමස්කන්ධයන් කියලා කියන්නේ. ඊළඟට හදේ වස්තුව කියන එකත් ප්‍රත්‍ය පැත්තට එනවා. ප්‍රත්‍යෝත්පන්න වලට එනවා ප්‍රතිසන්ධි සිත් 19 චෛතසික 35 අවයව ඌද සමූහ ඌද නාමස්කන්ධයන් සහ හදේ වස්තුව කියන එක. එතකොට අවයව ඌද නාමස්කන්ධ කියන එක අදාළ වෙන්නේ අර ඒකෝ තින්නන්නං කන්දානං ස්කන්ධ තුනකටද ඊළඟට ඒකස්ස කන්දස්ස එක් ස්කන්ධයකටද ඊළඟට දින්නම් කන්දානං ස්කන්ධ දෙකකටද කියලා මෙන්න මේ විදිහට එන තැන් වලට තමයි මේ අවයව කියන එක අදාළ වෙන්නේ. ඒතර සමූහ ඌද කියන එක අදාළ වෙන්නේ වත්තු කන්දානං කියන තැන. කන්දානං කියන තැන තමයි මේ සමූහ වූ කියන එක අදාළ වෙන්නේ. ඊළඟට හදේ වස්තුව වෙනවා ප්‍රත්‍යෝත්පන්නයක් විදිහට. මෙතන මේ නාමස්කන්ධ ටික හදේ වස්තුවට ප්‍රත්‍ය වෙනවා කියලා දැක්වන්නේ. අනේ ඒ තැනට අනුකූලව හදේ වස්තුව කියන එක එතනට ඇතුළත් වෙනවා. ඊට පස්සේ අපි යනවා මහා භූත වලට. අර හැම එකේම මේ ප්‍රතිසන්ධිය ගැන කතා කරනකොට එතන ස්කන්ධයක මේ හදේ වස්තුවට ප්‍රත්‍ය වෙනවා කියලා කිව්වේ මේ අපි අර ස්වરૂපාර්ථ බලද්දි මේ පාඩම් කරන අර වගන්ති තියෙන ඒවා ඔක්කොම එකයිනේ සහජාතත් එක්ක. එතකොට ඒවයිදි එහෙම කියලා නෑ මේකෙදි එහෙම සහජාත වෙන්නේ.
ඔවුනොවුන්ට ප්‍රත්‍යවන්නා වූ පංචවෝකාර ප්‍රතිසන්ධි නාමස්කන්ධය සහ හදේ වස්තුව කියන එක සහජාත ගණයටත් එනවනේ. එහෙමයි. එතකොට මේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයේදීත් එනකොට පාළියේ අපිට හම්බෙනවා මේ තින්නන්නම් කන්දානම් වත්තුස්සච කියලා. ඒක දැන් මේකේ එහෙම තියෙනවා සහජාතයකේ එහෙම නැහැ. එහෙමයි. වෙනස් වෙන්න හේතුව වෙනස් වෙන්නේ හේතුව සන්නසේ දැන් ඒ ස්කන්ධයන්ට එක ස්කන්ධයක් ගත්තයින් පස්සේ දැන් අපි ගත්තොත් උතන ප්‍රශ්නේ එන්නේ ස්කන්ධ තුනක් තියෙනවා. ඊළඟට ඒ ස්කන්ධ අපි එක ස්කන්ධයක් ගමුකෝ. ඒතර එක් ස්කන්ධයක් තියෙනවා. ඒ ස්කන්ධ තුනකටයි වස්තුවටයි ප්‍රත්‍ය වෙනවා. හදේ වස්තුවටයි ප්‍රත්‍ය වෙනවා. ඊට පස්සේ හදේ වස්තුවට පුළුවන් ආපහු අර ඒ එක ස්කන්ධයට ප්‍රත්‍ය වෙන්න. ප්‍රත්‍ය වෙනවා ඇත්තට. ප්‍රත්‍ය වෙන්න පුළුවන් නෙවෙයි. ප්‍රත්‍ය වෙනවා සන්නස. ඒතර ඒ ස්කන්ධයට ආපහු ප්‍රත්‍ය වෙනවා. සහජාතයකේ එහෙම නොවන නිසාද එහෙමයි. සහජාතයක ඇත්තටම උතන්ට කිව්වේ කටත්තාච රූපානං කියලා. ඇත්තටම සහජාත ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. සහජාත ප්‍රත්‍යයේදී කියවනේ සහජාත ප්‍රත්‍යයත් ආවනේ කන්දාවත් තුස්ස වත්තු කන්දානං කියන පාළි ආවනේ සංසෝය විදියටම. නමුත් මෙතන තියෙන විශේෂය මොකද්ද? වස්තුව විතරයි කියන්නේ. වස්තුව විතරක් තමයි එතනින් ගන්නෙ. එතන ඒ සහජාත ප්‍රත්‍ය කියද්දී කිව්වා කටත්තාච රූපානං කියලාත් කිව්වනේ. ඒ කියන්නේ ඒකෝ කන්දෝ තින්නන්නම් කන්දානම් කටත්තාච රූපානං කියලා කිව්වා. එතකොට ඒ සහජාතව ඒ කර්මජ රූපයන් සියල්ලටම ප්‍රත්‍ය වෙනවා. හැබැයි අඤ්ඤමඤ්ඤ කියන ක්‍රමයට ප්‍රත්‍ය වෙන්නේ හදේ වස්තුවට විතරයි සමහර. හරිනේ සමහර. හරි. ඊට පස්සේ අපි යමු රූපවලට. ශුද්ධ රූපවලට. ඒකේ තියෙනවා ඒකං මහා භූතං තින්නන්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ බාහිරං ආහාර සමුට්ඨානං උතු සමුට්ඨානං අසඤ්ඤ සත්තානං ඒකං මහා භූතං තින්නන්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ඊළඟට පෙයාලමක් දාලා තියෙනවා ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. හරි. මම ඒක එහෙමනොත් පරිවර්තන කරගෙන යන්නම්. එතන තියෙනවා ඒකං මහා භූතං තින්නන්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. ඒකං මහා භූතං එක් මහා භූතයක් තින්නන්නම් මහා භූතානං මහා භූත තුනකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. තයෝ මහා භූතා මහා භූත තුනක් ඒකස්ස මහා භූතස්ස එක් මහා භූතයකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ද්වේ මහා භූතා මහා භූත දෙකක් ද්වින්නම් මහා භූතානං මහා භූත දෙකකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඊළඟට බාහිර වූ බාහිරං ආහාර සමුට්ඨානං ආහාරජ උතු සමුට්ඨානං උතු සමුට්ඨාන අසඤ්ඤ සත්තානං අසඤ්ඤ සත්ත වූ ඒකං මහා භූතං එක් මහා භූතයක් තින්නන්නම් මහා භූතානං මහා භූත තුනකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඊළඟට මේ පෙයාලය දාලා තියෙන්නේ ඊළඟට එතකොට එතනට එන්නේ තයෝ මහා භූතා මහා භූත තුනක් ඒකස්ස මහා භූතස්ස එක් මහා භූතයකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ද්වේ මහා භූතා මහා භූත දෙකක් දින්නම් මහා භූතානං මහා භූත දෙකකට අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා. ඒ විදිහට තමයි කියන්නේ. ඉතින් මෙතනට මේ ශුද්ධ රූප කියන තැනදී සියලුම රූප ටික ඇතුළත් වෙනවා අදාළ වෙනවා. ඒතර මෙතනදී මේ ස්වરૂප වගුවට ආවයින් පස්සේ ඔවුනොවුන්ට ප්‍රත්‍ය වන්නා වූ චිත්තජ ප්‍රතිසන්ධි කර්මජ බාහිර ආහාරජ උතුජ අසඤ්ඤ සත්ව කර්මජ ප්‍රවෘත්ති කර්මජ මහා භූත සතර කියලා මේ ටික මේ සියල්ලම ලැබෙනවා. හරි. ඒතර මෙතන මේවත් ලැබෙන්නේ ඇත්තටම මේ නිස්සේ සම්නේ සඳහන් කරලා නැහැ.
නමුත් මෙතනත් ලැබෙන්නේ ඇත්තටම මේ අවයව වෙච්ච ඒවා තමයි. කොටස් තමයි ලැබෙන්නේ නේ. සමූහයක් එන්නේ නැහනේ. කොටස් විදියට නෙමෙයි ප්‍රත්‍ය වෙන්නේ. ස්කන්ධයක් ස්කන්ධ සමායන. එක් මහා භූතයක් මහා භූත දෙකක් මහා භූත තුනක් ඔය විදියටනේ ප්‍රත්‍ය වෙන්නේ. ඉතින් ඒ නිසා කොටස් වශයෙන් තමයි ලැබෙන්නේ. ඊළඟට චිත්තජ මහා භූත. ඒවා ප්‍රත්‍යඋත්පන්න වලට ගියාම චිත්තජ මහා භූත, ප්‍රතිසන්දි කර්මජ මහා භූත, බාහිර මහා භූත, ආහාරජ මහා භූත, උතුජ මහා භූත, අසඤ්ඤ සත්ව කර්මජ මහා භූත, ප්‍රවෘත්ති මහා භූත, කර්මජ මහා භූත කියන ටික මේ ටික ලැබෙනවා. ඉතින් මෙතන මේ උපාදා රූපයන් එන්නේ නැහැ. මොකද උපාදා රූපයන් කියන එක දැන් සහජාත ප්‍රත්‍යයේදී ආවනේ. උපාදා රූපයන් උත්තාවනේ මහා භූතයන්ගේ ප්‍රත්‍ය උත්පන්න විදියට. නමුත් අඤ්ඤවඤ්ඤ ප්‍රත්‍යයේදී උපාදා රූපයන් වලින් පෙරලා ප්‍රත්‍ය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. කියන්නේ උපාදා රූපයන්ට පුළුවන් කමක් නැහැ මහා භූතයන්ට ආපහු ප්‍රත්‍ය වෙන්න. මහා භූතයන්ට පුළුවන් උපාදා රූපයන්ට ප්‍රත්‍ය වෙන්න. හැබැයි ඒ ප්‍රත්‍ය වෙන්නේ සහජාත ප්‍රත්‍ය ශක්තියෙන්. අඤ්ඤවඤ්ඤ ප්‍රත්‍ය ශක්තියෙන් ගත්තායින් පස්සේ අඤ්ඤවඤ්ඤ ප්‍රත්‍ය ශක්තිය අදාළ වෙන්නේ මේ මහා භූතයන් අතර වුණොන්ට විතරයි. හරි. ඒ නිසා ඒක විශේෂ කාරණයක්. ඒක මතක තියාගන්න ඕනේ. ඉතින් මේ කොටස් ටික තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. මොන හරි ගැටලු එහෙම තියෙනවා නම් සන්නසලට අහන්න පුළුවන්. හරි. එතකොට මේ වගුව තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ අද. සාකච්ඡා කරලා සජ්ජායනා කරන්න තියෙන්නේ. එතකොට මෙතන මොන ප්‍රත්‍යය දෙන්න ඕන? අඤ්ඤවඤ්ඤ පච්චේන පච්චයෝ කියලා ඉන්න ඕනනේ. අඤ්ඤවඤ්ඤ පච්චේන පච්චයෝ කියලා තමයි එන්නේ. ඊට පස්සේ මෙතන අපි මේ අඤ්ඤවඤ්ඤ ප්‍රත්‍යයට අදාළව සංඛ්‍යා කීයක් තිබ්බද? සංඛ්‍යා 3ක් තිබ්බේ. කුසලෝ කුසලස්ස කියන එක තිබ්බා. ඊළඟට මේ හතරවෙනි සංඛ්‍යාවනේ. මේ වගුව කතා කරද්දි මතක ඇති අපි මේ අකුසල පද 3 කුසල පද විදිහට ගත්තනේ. එතකොට මේ කුසලෝ කුසලස්ස මේ හතරවෙනි එක කියලා මෙතන මේ සහජාත එකත් එක්ක බලද්දි හතරවෙනි එක. එතකොට අකුසලෝ අකුසලස්ස ඊට පස්සේ අභ්‍යාකතෝ අභ්‍යාකතස්ස. ඔව්. ඔය විදිහට තමයි ආවෙනේ. එතනදී කුසලෝ කුසලස්ස කියන එක පැහැදිලි නාමස්කන්ධයන් හතර ඔවුනොවුන්ට ප්‍රත්‍ය වීම තමයි එතන දක්වන්නේ. ඊළඟට අකුසලෝ අකුසලස්ස කියන එකේ එකත් අපහසුයක් නැහැ. පැහැදිලි නාමස්කන්ධ හතර ඔවුනොවුන්ට ප්‍රත්‍ය වීම තමයි දක්වන්නේ. ඊට පස්සේ අභ්‍යාකත වලට ඇවිල්ලා අභ්‍යාකතයේ තියෙනවා ප්‍රවෘත්ති අවස්ථාව. ප්‍රවෘත්ති අවස්ථාවේදීත් අපිට ගන්න තියෙන්නේ මොනවද? නාමස්කන්ධ ටික තමයි ප්‍රත්‍ය වෙන එක එකිනෙකාට ප්‍රත්‍ය වීම ගන්න වෙන්නේ. කියන්නේ මෙන්න මේ කොටස තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ ප්‍රතිසන්දි අවස්ථාවේදී ඒ නාමස්කන්ධයන් ටිකයි හදේ වස්තුවයි ප්‍රත්‍ය වීම ගන්න තියෙනවා. එතකොට හදේ වස්තුව ප්‍රත්‍ය වීම ගැනීමේදී ඒ හදේ වස්තුව ප්‍රත්‍ය වීම ගැනීමේදී සාමාන්‍යයෙන් අපිට මෙන්න මෙතන පොඩි වෙනසක් කරන්න වෙනවා මේ වගුවේ. මෙන්න මෙතන පොඩි වෙනසක් කරන්න වෙනවා. මෙතනට එකතු කරගන්න වෙනවා පාලියක්. වත්තුස්සච කියලා. ඒක පැහැදිලි නේද? ප්‍රතිසන්දි අවස්ථාවේදී වත්තුස්සච කියලා පාලියක් එනවා. එතන පටිසන්ධික්කනේ වත්තුස්සච කියලා පාලියක් එනවා. ඊට පස්සේ මේ කන්දා වත්තුස්ස වත්තු කන්දානම් කියන එකත් අදාළ වෙනවා. එකත් එනවා. එතනට එනකම් පැහැදිලි නේද? හරි.
අපි ඒ ටික සජ්ජායනා කරගෙනමු. ඊට පස්සේ මම රූප වලට අදාළ කොටස මම පැහැදිලි කරන්නම්. හරිනේ සංස අපිට පුළුවන් සජ්ජායනා කරන්න. එතන මුලින්ම එනවා විදිපාලිය කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. ඊට පස්සේ මේ ස්කන්ධ ටික ප්‍රත්‍යනය කියන්නේ කුසලෝ ඒකෝ කන්දෝ නන්නං කන්දාන. ඔය විදිහට සජ්ජායනා කරන්න වෙනවා. ඊළඟට දෙවෙනි එකයි තුන්වෙනි එකයි ඉන්නේ නැහැ. හතරවෙනියට මෙන්න මෙතන මේ හතර කියලා ලකුණු කරලා තියෙන සංඛ්‍යාව එනවා. අකුසලෝ ධම්මෝ අකුසලස්ස කියලා එනවා. එතනත් කුසල විදිහටම සජ්ජායනා කරනවා. ඊළඟට විපාක අභ්‍යාකතෝ ඒකෝ කන්දෝ කියලා මේ විපාක අභ්‍යාකත ඒක සජ්ජායනා කරනවා. මේ මුලින්ම කියනවා අනුවාද පාළිය. ඊට පස්සේ තමයි විපාක අභ්‍යාකත කියලා එන්නේ. විපාක අභ්‍යාකතෝ කිරියා අභ්‍යාකතෝ කියලා. ඊට පස්සේ පටිසන්ධික්කනේ විපාක අභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නන්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. ඊළඟට තයෝ කන්දා ඊළඟට ද්වේ කන්දා මේ විදිහට යනවා. ඊට පස්සේ කන්දා වත්තුස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ වත්තු කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ කියලා විදිහට සජ්ජායනා කරන්න තියෙන සන්නස. හරි. ඒක මම ඊළඟට පැහැදිලි කරන්න. කුසලෝ කුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ කුසලෝ ඒකෝ කන්දෝ තින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අකුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අකුසලෝ ඒකෝ කන්දෝ තින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ අභ්‍යාකතෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ විපාකාභ්‍යාකතෝ කිරියාභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ ඒක පස්සේ එහෙමයි. අපි විපාකාභ්‍යාකතෝ කිරියාභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නං කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ පටිසන්ධික්ඛනේ පටිසන්ධික්ඛනේ විපාකාභ්‍යාකතෝ ඒකෝ කන්දෝ තින්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ තයෝ කන්දා ඒකස්ස කන්දස්ස වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ද්වේ කන්දා දින්නං කන්දානං වත්තුස්සච අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ කන්දා වත්තුස්ස අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ වත්තු කන්දානං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ. හරි. හරි. ඊට පස්සේ මහා භූතයන් සම්බන්ධයෙන් තමයි සජ්ජායනාව අපිට කරන්න තියෙන්නේ. එතන මේ පටන් ගැනීමේදී කියන්නේ පළමු මහා භූතයන් සම්බන්ධයෙන් වන මේ චිත්තජ රූප සහ ප්‍රතිසන්දි කර්මජ රූපයන්ට අදාළ වෙන ඒ පාළියේදී සහජාතයකට වඩා මෙතන පොඩි වෙනසක් වෙනවා. එතකොට සහජාතයකේ ඒකං මහා භූතං තින්නං මහා භූතානං ඔය විදිහට ගිහිල්ලා ඒ මහා භූත හතර ප්‍රත්‍ය වීම දැක්වන්නේ. තින්නං ඒකං මහා භූතං ඊළඟට තයෝ මහා භූතා ද්වේ මහා භූතා මෙන්න මේ විදිහට මේවයි සජ්ජායනාව ගියා. ඒ විදිහට කරලා පාළිය එහෙම කරලා ඊට පස්සේ මහා භූතා චිත්ත සමුට්ඨානානං රූපානං කටත්තාච රූපානං උපාදා රූපානං සහජාතපච්චේන පච්චයෝ. ඒතර මේ විදිහට සජ්ජායනා කරා. ඉතින් මෙතනදී මේ විදිහට මේ මහා භූතයන් උපාදා රූපයන්ට චිත්ත සමුට්ඨානික සහ කර්මජ උපාදා රූපයන්ට ප්‍රත්‍යවීමක් දක්වන්නේ නැහැ. මොකද අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයේදී රූපයන් වල මහා භූතයන් වල
මහා භූතයන්ට අදාළව මේ මහා භූතයන් වුණුන්ට ප්‍රත්‍යවීම විතරයි දක්වන්නේ. එතකොට මේ පාළිය මෙතනට එන්නේ නැහැ. එතකොට මෙතනට එන්නේ කොහොමද? ඒකං මහා භූතං තින්නන්නං මහා භූතානං තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං. ඔය විදිහට තමයි එන්නේ මුලින්ම පාළිය. ඊට පස්සේ බාහිරං ඒකං මහා භූතං තින්නන්නං මහා භූතානං තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං. එතකොට මේ විදිහට තමයි පාළිය එන්නේ. ඊට පස්සේ ආයි මාතෘකාව වෙනවා ආහාර සමුට්ඨාන කියලා ආයේ විදිහටම යනවා. උත් සමුට්ඨාන ඒ කියලා ආයේ විදිහටම යනවා. ඊළඟට අසඤ්ඤ සත්තානං කියලා ඒ විදිහටම යනවා. එතකොට මේ උපාදාන රූපයන්ට අදාළ වෙන පාළියක් මෙතනට එන්නේ නැහැ. හරි. ඒක පුළුවන් සජ්ජායනා කරන්න. එතකොට ඒකං මහ භූතං කියලා පටන් අරගන්න තියෙන්නේ. ඒකං මහා භූතං තින්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ බාහිරං බාහිරං ඒකං මහා භූතං දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ආහාර සමුට්ඨාන ආහාර සමුට්ඨාන ඒකං මහා භූතං තින්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ උතු සමුට්ඨානං කියවද? මොකක්ද උනේ? අවසරයි සංඝ කරන්ට් එක ගියද? අන්තිමටම කියලා තියෙනවද ආහාර සමුට්ඨානන් නේද කරේ? එහෙම සංඝ උතු සමුට්ඨානනේ හරි අපි මතකෙන් කියමු දැන්. හරි සංඝ හරි රාත්‍රී වාචනේ. උතු සමුට්ඨානං ඒකං මහා භූතං තින්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ඒකං මහා භූතං තින්නං මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ තයෝ මහා භූතා ඒකස්ස මහා භූතස්ස අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ද්වේ මහා භූතා දින්නම් මහා භූතානං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ. හරි. ඇත්තටම මේ වගුව හදන එකේ මේ පරමාර්ථය වගුව දිහා බලාගෙන කියවන එක නෙමෙයි. ඉතින් අපි ඒක එහෙම කරාට මේවා ඇත්තටම මෙහි මියන්මාරේ ස්වාමීන් වහන්සේලා හදලා තියෙන්නේ ස්වාමීන් වහන්සේ මේවා මතක තියාගන්න පහසු කරගන්න. ඉතින් මේ අපිට මේ ඉතින් හොඳයි ඒක මේ එහෙම එකක් තියෙන එක අපිට මතක තියාගන්න පුළුවන්. හරි. එතකොට ওই ටික තමයි අපිට මේ දැනට අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයට අදාළව